මගේ YouTube channel එකත් එක්ක දිගටම ඉන්න කෙනෙක් නම් ඔයාලට මතක ඇති මම මීට සතියකට විතර කලින් වීඩියෝ එකක් දැම්මා Xiaomi Redmi Note 9 කියන device එක ගැන. ඉතින් ඒකට ගොඩක් හොඳ ප්‍රතිචාරාවත් එක්කම comment section එකේ වැඩිම මට බලා ගන්න හම්බුනේ. පුළුවන් නම් ඊළඟ වීඩියෝ එක විදියට Xiaomi Mi Note 10 Lite කියන device එකේ වීඩියෝ එකක් අරන් එන්න කියලා. ඉතින් ඒකින්ද අද මගේ ඇතේ තියෙනවා මෙන්න මේ Xiaomi Mi Note 10 Lite කියන device එක. ඉතින් මේක ගැන කතා කරන්න ගොඩක් දේවල් තියෙනවා. මුලින්ම දෙයක් කියන්න ඕනේ මෙන්න මේ Mi Note 10 Lite කියන device එක ආසන්න වශයෙන් ලංකාවේ රුපියල් 72000 සිට 75000 අතර වගේ මුදලකට තමයි අලෙවි වෙන්නේ. මෙන්න මේ ගානට ගන්න පුළුවන් මෙන්න මේ Mi Note 10 Lite device එකේ design එක ගැන මම මුලින්ම කතා කරන්න ඕනේ. මොකද මේ වෙනකොට මෙන්න මේ price range එකේ මම කිසිම device එකක මේ වගේ ගොඩක් premium design එකක් දැකලා නැහැ. පළවෙනි කාරණාව තමයි මේක අපිට කලර්ස් තුනකින් මෙලදී ගන්න පුළුවන්. විශේෂයෙන්ම midnight black, ඒ වගේම nebula purple එක. nebula purple එක නම් මාරම ලස්සනයි. ඒ වගේම glacier white කියන device එකත් මගේ අතේ නම් තියෙන මේකේ glacier white කියන device එක තමයි. හැබැයි මේකේ අපිට front and back දෙකම Korean Gorilla Glass 5 කියන material එකෙන් තමයි protect කරලා තියෙන්නේ. ඒ වගේම තමයි මේ වගේ price range එක අපිට aluminium frame එකකුත් බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම තමයි මේකේ back එකත් ගොඩක් curve කරලා තියෙනවා සහ display එකත් අපිට curve panel එකක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ රුපියල් 75000ට වඩා අඩුවෙන් ගන්න පුළුවන් device එකක curve display එකක් දැක්ක පළවෙනි අවස්ථාව තමයි මෙන්න මේ Mi Note 10 Lite එකේ අපිට බලා ගන්න හම්බෙන්නේ. ඒ වගේම තමයි විශේෂම කාරණාව මේකේ අපිට 3.5mm headphone port එකක් තියෙනවා සහ IR blast එකකුත් include කරලා තියෙනවා. සාමාන්‍යයෙන් Xiaomi ලා යාලගේ ගොඩක් device වලට මෙන්න මේ IR blast එක include කරනවා. ඒ වගේම තමයි තවත් විශේෂ කාරණාවක් තමයි සාමාන්‍යයෙන් අපි දැකලා තියෙනවා buttons තියෙන එක පැත්තක, SIM tray එක තියෙන වෙන පැත්තක, එහෙම නැත්නම් power button එකක් තියෙන වෙන පැත්තක. හැබැයි මේකෙදී මෙන්න මේ device එකේ දකුණු අත පැත්තේ තමයි තියෙන button සේරම තියෙන්නේ. volume rocker සහ power key එකත් එක්කම ඒ පැත්තෙම පල්ලෙහාට වෙන්න තමයි අපිට මේකේ dual SIM tray එක තියෙන්නේ. මේක dual SIM tray එකක්. SD card එකක් වල වැඩිපුර add කරන්න බෑ. මම අර කලින් කිව්වා වගේ මේකට Korean Gorilla Glass 5 කියන material එක add කරලා තියෙන හින්දා මේ device එක සාමාන්‍යයෙන් ටිකක් බරයි. ඒ කියන්නේ ආසන්න වශයෙන් gram 204ක් වගේ තියෙනවා. සාමාන්‍යයෙන් ගොඩක්ම අතට comfortable වෙන්නේ gram 150 ඉඳන් gram 185 වගේ range එකේ තියෙන devices. ඉතින් ඒකින්ද ටිකක් වෙලා මෙන්න මේක එක දිගටම පාවිච්චි කරනකොට සාමාන්‍යයෙන් අත රිදෙන ගතියක් එනවා. හැබැයි සාමාන්‍යයෙන් ඕනම flagship device එකක් බරයි. ඉතින් ඒකින්ද මම හිතන්නේ නැහැ ඇත්තටම flagship features තියෙන device එකක් මිලදී ගන්නම් බර ගැන ගොඩක් හිතන්නේ නැති වෙයි කියලා. ඉතින් මම අර කලින් කිව්වා වගේ මේකේ තියෙන flagship design එකක් වගේම flagship display එකක් කියලා. ඔව් මේක අපිට බලා ගන්න පුළුවන්. අඟල් 6.47ක full HD+ AMOLED curve panel එකක් එක්ක. ඉතින් මම අර කලින් කිව්වා වගේ මගේ price range එක දැක්ක පළවෙනි අවස්ථාව. ඒ වගේම තමයි මේකේ screen to body ratio එක ගත්තොත් 91.4ක් බලා ගන්න පුළුවන්. ඒ වගේම PPI යගේ ගත්තා 398ක් වගේම HDR10 සහ 430ක brightness nits එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ අගයක් සාමාන්‍යයෙන් outdoor පාවිච්චි කරන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. විශේෂයෙන් මේකේ AMOLED panel එකක් තියෙන හින්දා මේකේ colors ගැන නම් කතා කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ගොඩක් හොඳ deep black, ගොඩක් හොඳ saturated screen එකක් සහ AMOLED එකක් හින්දාම මේක අපිට බලා ගන්න පුළුවන් in display fingerprint එකක්. මේකත් සාමාන්‍යයෙන් ගොඩක් හොඳට වැඩ කරනවා. ඒත් එක්කම AMOLED screen එකක එන හැම feature එකක්ම බලා ගන්න පුළුවන්. විශේෂයෙන්ම always on screen එකක්. ඒ වගේ මේක customize කරන්න පුළුවන් සහ මේක අපිට dark mode එකකුත් බලා ගන්න පුළුවන්. ඉතින් dark mode එක on කරලා පාවිච්චි කරනවා නම් ගොඩක් ලස්සන වගේම බැටරි එකත් ඔයාලට ගොඩක් ඉතුරු කරගන්න පුළුවන් වෙනවා. හැබැයි මේ ස්ක්‍රීන් එකේ දැකපු එකම අඩුපාඩුවකට තියෙන්නේ මේක අපිට බලා ගන්න හම්බ වෙනවා පොඩි notch එකක්, dew drop notch එකක්. ඉතින් මෙච්චර හොඳ ඩිසයින් එකක් දීලා මෙච්චර හොඳ ස්ක්‍රීන් එකකුත් දීලා පරණ තාලේ notch එකක් දීපු එක ගැන නම් මගේ ගොඩක් පැහැදීමක් නැහැ. එක්ක මෙයාලට punch hole එකක් දාන්න තිබ්බා. නැත්තම් මෙයාලගෙම තියෙනවා මීට වඩා ගොඩක් price අඩු device වල pop up cameras. ඉතින් මේකටත් ඒ වගේ දෙයක් include කරා නම් ගොඩක් ලස්සන device එකක් වේවි. මෙන්න මේ Mi Note 10 Lite කියන device එක. කොහොම වුණත් වීඩියෝ එකක් බලන්න, game එකක් play කරන්න මෙන්න මේ notch එකෙන් නම් කිසිම හානියක් නැහැ. ඒ වගේ මේකේ තියෙන single speaker එකක් හින්දා ගොඩාක් හොඳ sound quality එකක් බලාපොරොත්තු වෙන්න බෑ. හැබැයි සාමාන්‍ය විදිහට නම් වීඩියෝ එකක් බලන්න, සින්දුවක් අහන්න මේක නම් කිසිම ප්‍රශ්නයක් උන්නේ නැහැ. ඒත් එක්කම මේකේ තියෙන curve panel එකක් හින්දා ඔයාලා හිතනවා නම් දෙපැත්තෙන් අල්ලගෙන ඉන්නකොට මේ display එක touch වෙනවා කියලා. මෙන්න මේකේ තියෙනවා special option එකක් accidental touch off කරගන්න. ඉතින් ඒකෙදි ඔයාලට පුළුවන් මේකේ
කොච්චරක් ඒරියා එකක් මේකේ ටච් නොවී තියෙන්න ඕනේද සහ කොච්චර ඒරියා එකක් ටච් වෙන්න ඕනේද කියලා. ඉතින් මේකට වෙනම ඔප්ෂන් එකක් දීපු එක ගැන මම ගොඩක් සතුටු වෙනවා. මොකද ගොඩක් ඩිවයිස් වල අපිට මෙන්න මේ ඔප්ෂන් එක බලා ගන්න හම්බෙන්නේ නැහැ. කලින් කිව්වා වගේ මේකේ තියෙන ෆ්ලැග්ෂිප් ලෙවල් ඩිසයින් එකක් සහ ෆ්ලැග්ෂිප් මට්ටමේ ස්ක්‍රීන් එකක් වුණාට මේකේ performance පැත්ත ගත්තොත් නම් මේක අපිට බලා ගන්න හම්බෙන්නේ Snapdragon 730G කියන mid range chipset එක. ඒත් මේකේ තියෙන price range එකත් එක්ක compare කරනකොට මෙන්න මේ 730G කියන chipset එක අපිට බලා ගන්න හම්බුණා රුපියල් 85000කට රිලීස් වුණ Samsung Galaxy A71 එකේ. ඉතින් ඒකට වඩා රුපියල් 10000ක් අඩු device එකෙත් අපිට ඒක බලා ගන්න පුළුවන්. කම්පියුටර් බ්‍රෑන්ඩ් එක සංසන්දනය කරොත් නම් ගොඩක් හොඳයි. හැබැයි මෙයාලගේම සමහර device එක compare කරොත් නම් ටිකක් අඩු මට්ටමක තමයි තියෙන්නේ. කොහොම වුණත් ඔයාලට මේ device එක 6GB හෝ 8GB RAM version එකක් මිලදී ගන්න පුළුවන්. සහ 64GB සහ 128GB version විතරයි ඔයාලට මිලදී ගන්න හම්බෙන්නේ. ඒක නම් මම දැක ගොඩක් ලොකුම අඩුපාඩුවක්. මොකද මේකේ maximum storage එක 128GB විතරයි. ඒ වගේම මේකේ අපිට කිසිම SD කාඩ් එකක් දාලා ස්ටෝරේජ් එක වැඩි කරගන්නත් බෑ. මම දැක්ක ලොකුම අඩුපාඩුවක් තමයි ඒක. කොහොම වුණත් මේ වගේ ප්‍රයිස් රේන්ජ් එකකට තියෙන හොඳම performance මේකේ නම් බලා ගන්න හම්බෙන්නේ නැහැ. හැබැයි මේකේ තියෙන අනිත් දේවල් එක සංසන්දනය කරොත් ඩිස්ප්ලේ එක, බැටරි එක, ඩිසයින් එක වගේ දේවල් එක සංසන්දනය කරොත් මේ ඔක්කොමත් එක්ක එකහුවලා මේ ආපු performance එක ගැන මේ වගේ ප්‍රයිස් රේන්ජ් එකකට මට නම් කිසිම අවුලක් නැහැ. මොකද මේක අපිට බලා ගන්න හම්බ වෙනවා latest Android 10 සහ මෙයාලගේම MIUI 11 එක කොහොම වුණත් ලබන මාස වෙනකොට MIUI 12 එක බලා ගන්න පුළුවන් වේවි. ඒකට අප්ඩේට් කරොත් නම් මේ වගේ device එක ගන්න පුළුවන් maximum දේවල් ටික අපිට මෙන්න මේකෙන් ගන්න පුළුවන්. කොහොම වුණත් මේකේ UI experience එක ගත්තොත් නම් මට කිසිම වෙලාවක මේක ලැග්ගුන්නේ නැහැ. ඒ තරම් ගොඩක් butter smooth එකක් බලා ගන්න පුළුවන්. මම හිතන්නේ මේකේ මට හම්බෙලා තියෙන 8GB සහ 128GB version එක හින්ද වෙන්න ඕනේ. අනිවාර්යයෙන්ම මේ device එක ඔයාලා මිලදී අරන් තියෙනවා නම් මේක 6GB version එක මතක ඇතුව පල්ලා කමෙන්ට් එකක් දාන්න. ඔයාගේ user experience එක මොන වගේද කියලා. කොහොම වුණත් මම අර කලින් කිව්වා වගේ මේකේ social media නම් කිසිම වෙලාවක ලැග්ගුන්නේ නැහැ. ඒ වගේම දැනට play කරන ගොඩක් games අපිට මේක high setting දාලා play කරන්න පුළුවන්. හැබැයි ඔයා හිතනවා නම් මේ වගේ ගොඩක් high setting දාලා play කරනකොට බැටරිය බහිනවා කියලා. එහෙම නම් වෙන්නේ නැහැ. මොකද මේක අපිට බලා ගන්න පුළුවන් මිලිඇම්පියර් 5260ක 30 watt fast charging support කරන බැටරි එකක්. විශේෂයෙන්ම මේක පැය 1යි විනාඩි 15ක් ඇතුළත 100% charge කරගන්න පුළුවන්. ඒ වගේම කිසිම ප්‍රශ්නයක් නැතුව ගොඩක් heavy user කෙනෙක් වුණත් දවස් එකමාරක් පාවිච්චි කරන්න පුළුවන් මේකේ තියෙන single charge එකකින්. ඉතින් ඒකින්ද බැටරිය ගැන වැද වෙන කෙනෙක්ට මම හිතනවා ෆ්ලැග්ෂිප් ලෙවල් ෆීචර්ස් තියෙන device එකකට ඔයයන් අයිඩියා එකක් තියෙනවා. විශේෂයෙන්ම 75000ක වගේ මුදලකට මම හිතනවා යන්න තියෙන හොඳම ඔප්ෂන් එක තමයි මෙන්න මේ Mi Note 10 Lite කියන්නේ. ඉතින් අපි දැන් මෙන්න මේ device එකේ ගොඩක් දේවල් ගැන කතා කරා. දැන් අපි කතා කරමු හැමෝම කතා කරපු දේ ගැන. ඒ කියන්නේ මේ device එකේ camera setup එක ගැන. මොකද මේකේ අපිට front එකේ බලා ගන්න පුළුවන් එක single camera එකයි සහ back එකේ අපිට quad camera setup එකක් තියෙනවා. විශේෂයෙන්ම මේකේ quad camera setup එක ගැන කතා කරොත් main lens එක විදියට 64 megapixel Sony IMX 686 කියන sensor එක තමයි බලා ගන්න හම්බෙන්නේ. ඒ වගේම 8 megapixel ultra wide lens එකක්, 5 megapixel depth sensor එකක් වගේම තවත් dedicated 2 megapixel macro lens එකක් බලා ගන්න පුළුවන්. කොහොම වුණත් මම මෙච්චර කල් පාවිච්චි කරපු කිසිම කැමරා එකක dedicated macro lens එකෙන් නම් ගොඩක් පාවිච්චි කරන්න පුළුවන් මට්ටමේ image capture කරන්න හම්බුන්නේ නැහැ. මේකෙත් ඒ වගේමයි macro එකට වඩා ගොඩක් සාර්ථකයි main lens එකට move වෙලා image එක capture කරලා crop කරන එක. හැබැයි ultra wide lens එකේදී ගොඩක් හොඳ perspective එකක්, sharpness, detail wise, dynamic range එක පවා ගොඩක් හොඳයි. ඒ වගේම depth sensor එක හරහා capture කරන portrait image වලත් ගොඩක් හොඳ background separation එකක් බලා ගන්න පුළුවන්. විශේෂයෙන්ම 64 megapixel camera එකෙන් capture කරන image වල ගොඩක් හොඳ detail බලා ගන්න පුළුවන්. හැබැයි ඔයාලට මේකට අනිවාර්යයෙන්ම 64 megapixel option එකට මාරු වෙන්න සිද්ධ වෙනවා. මොකද default මේකේ capture වෙන්නේ 16 megapixel වලින්. කොහොම වුණත් ඔයාලා මේකේ main lens එකට මාරු වෙලා capture කරන image වල ඔයාලට පේනවා ඇති sharpness, detail, ගොඩක් හොඳ dynamic range එකක්, හොඳ brightness එකක් සහ saturated පවා ගොඩක් හොඳ මට්ටමේ තියෙනවා. ඉතින් ඒකින්ද මම අර කලින් කිව්වා වගේ macro shot එකක් capture කරනවා නම් පුළුවන් නම් 64 megapixel වලට switch වෙලා සබ්ජෙක්ට් එකකට ફોකස් කරන්න පුළුවන් තරමටම ගිහිල්ලා ෆොටෝ එක කැප්චර් කරලා ක්‍රොප් කරන්න මැක්‍රෝ එකට වඩා ගොඩක් හොඳ ඩීටේල් බලා ගන්න පුළුවන්.
ඒත් එක්කම මේක අපිට 4K 30 fps විතරයි ෂූට් කරන්න පුළුවන්. හැබැයි ගොඩක් හොඳ ස්ටේබල් වීඩියෝ එකක් කැප්චර් කරන්න ඕන නම් අනිවාර්යයෙන්ම 1080 වලට ඩ්‍රොප් වෙලා ඒකෙත් 30 fps වලින් තමයි ෂූට් කරන්න සිද්ධ වෙන්නේ. හැබැයි ඒකේ නම් ගොඩක් හොඳ ඉමේජ් ස්ටේබිලයිසේෂන් එකක් බලා ගන්න පුළුවන්. ඒත් එක්කම මේක අපිට බලා ගන්න හම්බ වෙනවා 16 megapixel selfie camera එකක්. ඒත් එක්කම මේකේ selfie කැමරාවේ වීඩියෝ එක ෂූට් කරන්න පුළුවන් වෙන්නේ 1080p 30 fps විතරයි. හැබැයි Samsung A71 එකකට වගේ ගියොත් ඔයාලට 4K එකක් selfie එකත් කැප්චර් කරන්න පුළුවන්. හැබැයි ඒක මීට වඩා ටිකක් ගණන් වැඩි. ප්ලාස්ටික් ෆීල් එකක් තමයි එන්නේ. හැබැයි මේක නම් අපිට ගොඩක් හොඳ ප්‍රීමියම් ෆීල් එකක් එනවා. මම අර කලින් කිව්වා වගේම ඉතින් කොහොමුණත් අවසාන වශයෙන් නම් මට කියන්න තියෙන්නේ රුපියල් 75000කට අඩුවෙන් මිලදී ගන්න පුළුවන් ප්‍රීමියම් ඩිසයින් එක, ප්‍රීමියම් ඩිස්ප්ලේ එක සහ දවස් එකමාරක් විතර පාවිච්චි කරන්න පුළුවන් බැටරි එකක් තියෙන ඩිවයිස් එකක් මොකක්ද කියලා අහුවොත් අනිවාර්යයෙන්ම රෙකමන්ඩ් කරන්න වෙන්නේ මෙන්න මේ Mi Note 10 Lite කියන ඩිවයිස් එක. මොකද ඇත්තටම මේකේ ඩිස්ප්ලේ එකෙන් නම් මම මාරම එක්ස්පීරියන්ස් එකක් ගත්තා මේ වගේ ප්‍රයිස් රේන්ජ් එකක තියෙන අනිත් ඩිවයිස් එක කම්පෙයාර් කරනකොට. හැබැයි ඔයා මේන් ફોකස් කරන්නේ ගේමින් වලටම නම් මම මේ ඩිවයිස් එක රෙකමන්ඩ් කරන්නේ නැහැ. මොකද මේකේ තියෙන්නේ මිඩ් රේන්ජ් chipset එකක් හින්දා. ඒත් එක්කම ස්ටෝරේජ් ගැන ගොඩක් හිතනවා නම් ඒකටත් මට මේක රෙකමන්ඩ් කරන්න සිද්ධ වෙන්නේ නැහැ. මොකද මේක අපිට SD කාඩ් එකක් වැඩිපුර දාලා පාවිච්චි කරන්න වෙන්නේ නැහැ. ඉතින් ඔන්න ඔය දෙක ඇරෙන්න සමස්තයක් විදිහට ගත්තොත් 175කට වැඩි chance එකක් තියෙනවා මට සල්ලි තිබ්බනම් මෙන්න මේ device එක මිලදී ගන්න. ඒත් එක්කම ඔයාට සල්ලි තියෙනවා නම් ඔයා අනිවාර්යයෙන්ම මේ device එක මිලදී ගන්න ඕනේ. මතක ඇතුව පල්ලා කමෙන්ට් එකක් දාන්න. ඒත් එක්කම මේ වීඩියෝ එක බලනවා පළවෙනි පාරට නම් ඔයාට පුළුවන් පල්ලා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපැත්තේ තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගේ නම නලින්ද SL ෆොටෝ වෙතින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ